සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මුලින්ම මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ අපේ භාණ්ඩ කොහොමද කිසිම වියදමක් නැතුව Facebook මාකට්ප්ලේස් එක හරහා විකුණන්නේ කියලා. ඒ වගේම මාසෙකට සුපිරි ආදායමක් කොහොමද හොයන්නේ කියලා. මාකට්ප්ලේස් එකේ පොඩි ට්‍රික්ස් වගේක් එක්ක මම අද ඔයාලට කියලා දෙනවා මේකේ කොහොමද අපි සේල්ස් කරන්න කියලා. එහෙනම් වීඩියෝ එකකින් සෙට් වෙමු. ප්ලේස් එක ඇවිල්ලා ෆ්‍රී ප්ලැට්ෆෝම් එකක්. මේකේ අපි භාණ්ඩ විකුණුවාට කිසිම මුදලක් Facebook එකකින් අය කරන්නේ නැත. ඒ වගේම තමයි අද වෙනකොට අනෙක් ප්ලැට්ෆෝම් වලට වඩා Facebook මාකට්ප්ලේස් එක ගොඩක් ඉස්සරහින් ඉන්නවා. ඒ වගේම තමයි අනෙක් ප්ලැට්ෆෝම් වලට වඩා වැඩි පිරිසක් Facebook එකේ අද වෙනකොට සිටිනවා. ඉතින් ඔයාලට මේ ලැබිලා තියෙන අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න කොහොමද කියලා බලමු. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාගේ Facebook account එකට log වෙන්න. මේ විදිහට ඔයාගේ Facebook account එකට log වෙලා මෙන්න මෙතන ඔයාලට පේනවා මෙන්න මේ ගේ වගේ item icon එකට පල්ලෙහාන් මෙන්න මේ වගේ marketplace කියලා පොඩි option එකක් ඔයාලගේ Facebook එකේ පෙන්නනවා. අන්නේ marketplace කියන එක උඩ click කරන්න. ඒක උඩ click කරපුවාම ඔයාලට මෙන්න මේ වගේ Facebook marketplace එකේ විකුණන්න දාලා තියෙන item මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ වාහන, electric item, ඒ වගේ phone, setup, ඒ වගේ ගොඩක් මේක තනිකර මේ ලොකු වෙළඳ පොලක් මේක. ඉතින් මේක හොඳම අවස්ථාවක්. මේ ඔක්කොම මේ කිසිම item එකකට ඔයාලා හිතනවාද කිසිම item එකකට මේවයි කිසිම pay කිරීමක් incentive එකක් Facebook එකට අපි ගෙවන්නේ නැහැ. ගෙවන්නේ නැතුව තමයි අපි මේ වැඩේ ක්‍රියාත්මක කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේකේ listing එකක් දාන්නේ කියලා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට marketplace කියලා මෙතන option කිහිපයක් පෙන්නනවා. browser role, notification, inbox, buying, selling, ඒ වගේම මෙන්න මෙතන ඔයාලට පේනවා create a new listing කියලා තියෙනවා. create a new listing කියලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට category wise කරලා තියෙනවා. ඉතින් අපි මෙන්න මේ විදිහට දැන් new listing කියන එක උඩ click කරන්න. ඒක උඩ click කරපුවාම මෙන්න මේ වගේ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. යාළුවනේ මෙන්න මෙතන item for sale, vehicle for sale, humans, house and house for sale, rent කියන එක තනත් පෙන්නනවා. මෙතන ඔයාලගේ type එක කොහොමද දෙන්නේ කියලා. මෙන්න මෙතන අපි item for sale කියන එක උඩ click කරනවා. මොකද මම AKG Hampri එකක් මේ තමයි විකුණන්න දාන්න හදන්නේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන item for sale කියන තැන ඔයාලට පේනවා add photo කියලා option එකක් මෙතන තියෙනවා. එතනින් අපි ෆොටෝ එකක් ඇඩ් කරගමු මේකට. මෙන්න මේ විදිහට browser එකට log වුණාම මෙන්න මෙතන මම ඒකේ Hampri එකේ එක දාලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම දුන්නාම මෙන්න මෙතනට අපේ listing එකේ ෆොටෝ එක වැටෙනවා. මෙතනට එක ෆොටෝ එකක් නෙමෙයි ෆොටෝ 4ක් විතර හතරක් යන ඔක්කොම ෆොටෝ 5ක් වගේ ඇතුළත් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන එයාලා ටයිටල් එකක් එල්ලනවා. මම දානවා AKG AKG phone මගේ මේ ෆෝන් කියලා මෙන්න මෙහෙම දා ගන්නවා. ඊට පස්සේ ඔයාලා දාන ප්‍රයිස් එක. හිතන්න මම මේක විකුණනවා 650කට. මෙන්න මේ විදිහට 650 කියලා දානවා. ඊට පස්සේ මෙයාලා මෙතනින් අපේ ඒ ටයිටල් එකත් එක්ක එයාලා කැටගරි එකක් අපිට තෝරලා දෙනවා. එහෙම නැත්නම් මෙන්න මෙතන ලිස්ට් එක බලපුවාම අපිට කැටගරි ඕන තෝරගන්න පුළුවන්. ඉතින් මෙයාලා සජෙස්ට් කරලා දෙන කැටගරිය ගොඩක් හොඳ නිසා මම එයාලා සජෙස්ට් කරලා තියෙන කැටගරියෙන් දානවා. ඒ කියන්නේ මේක සාමාන්‍යයෙන් මොබයිල් ෆෝන් ගණයට නැති වෙන්නේ. මොබයිල් ෆෝන් කියන කැටගරිය මම දා ගන්නවා. ඊට පස්සේ මෙතන ඇවිල්ලා කන්ඩිෂන් එක. කන්ඩිෂන් එක මෙතන ඔයාට new දාන්න පුළුවන්. දැන් මේ වගේ item එකක් විකුණනවා නම් අනිවාර්යෙන් new කියලා දාන්න ඕන. එහෙම නැත්නම් දැන් සාමාන්‍යයෙන් අපි වාහනයක්, බයික් එකක්, ඒ වගේ
වගේ දෙයක් විකුණනවා නම් දැන් සාමාන්‍ය used නේ used එක good. එහෙම නැත්නම් දැන් ඔයාලා පොතක් ඒ කියන්නේ වාහනේ කන්ඩම් වෙලා පොතත් එක්ක එහෙම කැලි ටික දෙනවා වගේ නම් used මේ යටම තියෙන එක දාන්න ඕන. නැත්නම් used good කියලා දාලා අපි බයික් එකක් වගේ විකුණනවා නම් used good කියලා දාලා මේක දානවා. දැන් මේ item එක මගේ new නිසා new කියලා දානවා. ඊට පස්සේ මෙයාලා මෙන්න මෙතන තවත් එකක් ඉල්ලනවා. දැන් ෆෝන් නම් ෆෝන් වර්ගය අහනවා. ඉතින් අපි අත්‍තරම් ෆෝන් එකක් නෙමෙයි දැන් මේ ෆෝන් ඇක්සසරි එක ගන්න. ඉතින් අපිට මේක සිලෙක්ට් කරන්න අවශ්‍යම නැහැ. ෆෝන් එකක් දානවා නම් අපිට මෙන්න මේ විදිහට මෙතනින් ෆෝන් එකේ වර්ගය හරියටම ගන්න පුළුවන්. ඊට පස්සේ watch brand material. මේකේ මැටීරියල් එක මොකක්ද කියලා අහනවා. ඉතින් අපිට ඒව අත්‍යවශ්‍යම නැහැ. මේ මෙතන ඔයාලට පේනවා ඔප්ෂනල් කියලා දාලා තියෙනවා මේ size color එතකොට මෙන්න මෙතන මේවා ඔප්ෂනල් කියලා දාලා තියෙනවා. ඊට පස්සේ description එකේ ඔයාලට දාන්න පුළුවන් ඔයාලා සම්බන්ධ කරගන්න contact number එකක්. දැන් සාමාන්‍යයෙන් අපි contact number එකක් මෙන්න මේ විදිහට contact number එකක් කියන්නකො. දැන් මේ විදිහට අපිට පුළුවන් contact number එකක් දාගන්න. එහෙම නැතුව දැන් ඔයාලා shop එකක් තියෙනවා නම් ඒ shop එකේ link එක එහෙම නැත්නම් ඔයාලා Daras එකේ තියෙනවා නම් Daras එකේ link එකක් ඒ වගේ දෙයක් මෙතනට ඇතුළත් කරගන්න පුළුවන්. ඒ වගේ විස්තරයක් ඔයාලා මේ description කියන එකේ දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන අහනවා available ද කියලා. ඒ කියන්නේ මේක අපිට ඕන වෙලාවක හදාගන්න පුළුවන් list single item එකක් විදිහට. ඒ කියන්නේ මේකේ එකයි තියෙන්නේ කියලා. එහෙම නැත්නම් අපිට ලොකු stock එකක් තියෙනවා. ලොකු කියන්නේ කැලි 5ක් 6ක් විතර තියෙනවා නම් ඒ වගේ stock එකක් තියෙනවා කියලා මෙතන අපිට හදාගන්න පුළුවන්. දැන් මගේ stock එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේක tag කරන්න පුළුවන්. දැන් AKG නේ. දැන් AKG මෙන්න මේ විදිහට AKG කියලා ගහලා enter දෙන්න. එතකොට ඔන්න ඔය විදිහට ඔයාලට ඔය keyword දාලා tag කිරීමේ හැකියාවක් තියෙනවා මේක. මේක තියෙනවා. ඊට limit එක 20යි. එතකොට මෙතන ඊළඟට තියෙනවා SKU කියන එක. ඒකෙදි ඔයාලට වෙන්නේ ඔයාලගේ item එක දැන් මගේ මේ පළවෙනි item එකනේ මම 0.1 කියලා දානවා. මෙන්න මේ විදිහට ඔයාලට ඒකත් වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම එයාලා අහන ලොකේෂන්. දැන් මං ඉන්න ලොකේෂන් එක කුරුණෑගල. ඒ හින්දා මම මෙහෙම දානවා. එහෙම නැත්නම් ඔයාලට හිතන්නකෝ ඔයා කොළඹ පැත්ත ફોකස් කරනවා කියලා. එතකොට මෙන්න මෙතන ඔයාට කොළඹ කියන ලොකේෂන් එක තෝරලා මෙන්න මෙතනට දාන්න පුළුවන්. මෙතන ටයිප් කරපුවාම සර්ච් වෙලා එනවා කොළඹ කියලා. ඊට පස්සේ මෙතන අහනවා hidden for friends. ඒ කියන්නේ ඔයාගේ මේ දැන් මගේ මේ account එකේ ඉන්න friends ලට පෙන්වන්න එපාද? පෙන්වන්න එපා නම් මෙතන ටික් එක දැම්ම හැකියි. අන්න ඔය විදිහට තමයි විස්තර ටික එන්නේ. මෙන්න මෙතනින් ඔයාලට මේකේ ප්‍රීවියු එකක් පෙන්නනවා. මේක කොහොමද මාකට් ප්ලේස් එකේ පෙන්වන්නේ කියලා. ඊට පස්සේ මෙතනදී next කියන එක උඩ අපි ක්ලික් කරනවා. next කියන එක උඩ ක්ලික් කරපුවාම ඔයාලට පේනවා මෙන්න මෙතන අපිට මාකට් ප්ලේස් එකට ලිස්ට් කරියාගේ ඊට අමතරව අපිට pages 20කට මෙතනින් මේක සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ page 20කට මෙතනින් ඔටෝමැටික්ම අපිට ෂෙයා කිරීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ විදිහට ටික් එක පහළට දාගෙන යන්න. මෙන්න මේ විදිහට ටික් එක පහළට දාගෙන යනකොට මෙයාලා ඒ කියන්නේ 20කට 20ක් වුණ ගමන් මෙන්න මෙතන ටික් දාන්න බැරි කරනවා. ඔන්න බලාගෙන යන්නකෝ. මෙන්න මේ විදිහට මම දැන් ටික් ටික දාගෙන යනවා. මේ විදිහට මේක ඇත්තටම හොඳ platform එකක්. මොකද මේ කිසිම මුදලක් අය වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම මේ මෙතන ඔයාලට පේනවා she can you up to 20 groups. ඒ කියන්නේ group 20කට විතරයි මේක share කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට 20කට දාන්න ගියාට පස්සේ මෙන්න මෙව්වට අපිට ටික් දාන්න බෑ. ඔයාලට පේනවා. ඊට පස්සේ මෙන්න මෙතන publish කියන එක උඩ ක්ලික් කරනවා. අන්න ඒක උඩ publish කියන එක උඩ ක්ලික් කරපුවාම මේක එවලෙම මාකට් ප්ලේස් එකට යනවා. ටික වෙලාවක් මෙයාලා රිවිව් කරනවා. රිවිව් කරාට පස්සේ තමයි මේ තියෙන්නේ මේ මෙතන එයාලා චූටි වෙලාවක් මේක රිවිව් කරලා ඊට පස්සේ එයාලා ඇප්‍රූවල් කරනවා. මේ තියෙන්නේ මම දැනට දාලා තියෙන item ටික තමයි මේ විකුණන්න දාලා තියෙන. ඉතින් මේකෙන් කිසිම මුදලක් අපෙන් අය වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයා Daras එක ඒ වගේ platform වලත් බඩු විකුණනවා නම් මේකේ link එක දාලා share කරන්න පුළුවන්. ඒ වගේ දේවල් මේකේ කිරීමේ හැකියාවක් තියෙනවා. ඊටමත් හොඳ platform එකක් මේක.
ඉතින් මේක ලිස්ට් කරන විදිය තමයි මම ඔයාලට මේ කියලා දුන්නේ. ඒ වගේම Facebook pages වලට සහ group වලට share කරන විදිය තමයි මම ඔයාලට මෙතන කොටසේදී කියලා දුන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද Facebook page එකක් අපි හදන්නේ. Facebook page එකක් හදලා ඒකෙන් අපේ business එක තවත් වැඩි දියුණු කරගන්නේ කොහොමද කියලා. Facebook page වල ගොඩක් option තියෙනවා. මොකද අපිට post එක boost කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ boost කිරීමේ හැකියාවත් එක්ක අපිට හොඳ ආදායමකට යන්නත් පුළුවන්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු මේ Facebook page එකක් කොහොමද නිවැරදිව අපේ බිස්නස් එකකට ගැලපෙන්න හදන්නේ, කොහොමද අපේ බිස්නස් දවසින් දවස වැඩි කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. අපේ වීඩියෝ දිගටම බලන්න. අපිත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට සුබ දවසක්.